මට මාර පාළුවක් දැනෙනවා. ඔක්කොම දැන් මාස 3කුත් වෙනවා. මට මාර පාළුවක් දැනෙන්නේ. මොනා කරන්න වෙන්නේ? ආ තරිඳු, උඹ මාව හොයනව නේ බං. මොනා කරන්නද බං, මං මාස 3ක් වෙනවා මැරිලා. උඹ හොයපු හින්දා මං උඹ බලලා යන්න ආවා. කවුද කතා කරනව ඇහුනේ? ඈ කවුද කතා කරන ඇහුනේ? කවුරුත් පේන්නේ නෑ. කතා කරන සද්ද නම් ඇහුණා. කවුද? නිකන් උකුන්ගේ කටහඬ වගේ මට නම් ඇහෙන්නේ. උකුන් පේන්නේ නෑ, ඒක මැරිලා ඉන්නේ. ඈ ඒකගේ කටහඬ නේ මට ඇහෙන්නේ. තරිඳු මොකද තමුසේ තනි දොඩවන්නේ? ඈ තමුසේ මොකද නියම දොඩවන්නේ තරිඳු? නෑ සර්, මං උකුන්ව පොඩ්ඩක් මතක් කෙරුවා. මට මතක් වුණා උකුන් දැන් මැරිලා මාස 3ක් වෙනවා. මට උකුන්ගේ කටහඬ ඇහුණා සර්. ඒකයි මේ බැලුවේ. උකුන් කතා කරනවා වගේ ඇහුණා. නමුත් කවුරුත් පේන්නේ නෑ. නමුත් උකුන්ගේ කටහඬ නම් හොඳට ඇහුණා. තරිඳු පිස්සු දොඩවන්න එපා. උකුන් මැරිලා නේ ඉන්නේ. තමුසේ වැඩ කරනවා. උකුන් උකුන් ගා ඉන්නේ නැතුව වැඩ කරනවා. මට වැඩයි වෙන්න ඕන. තේරුණාද තරිඳු? පිස්සු දොඩවන්න නැතුව වැඩ ටික කරනවකෝ.